සාදරයෙන් පිළිගන්නවා ඔයාලා Frontend Coder YouTube channel එකට. අද මම කියලා දෙන්නේ React.js කියන්නේ මොකක්ද? තව React.js ගැන සම්පූර්ණ කෝස් එකක් කරන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. ඒකට අපි මුලින්ම බලමු React කියන්නේ මොකක්ද කියලා. ඒ React අපි පාවිච්චි කරන්නේ අන්න ඒකයි. React.js හැදිලා තියෙන්නේ JavaScript library එකකින්. يعني JavaScript use කරලා. ඒතකොට JavaScript ගැන පොඩි යම් දැනුමක් තියෙනවා නම් අපිට React.js කරගෙන යන්න පුළුවන්. React.js ඇවිල්ලා JavaScript library එක. උදේට මට තියන්න React.js කියන්නේ library එක. framework කියන්නේ Angular තමයි framework. ඒතකොට ගොඩක් අය ඇයි React පාවිච්චි කරන්නේ? React පාවිච්චි කරන ප්‍රධානම හේතුව තමයි large community එකක් තියෙනවා. වාට හදිසියෙ එකක් ආවොත් large community එකක් නැත්තම් දවස් ගණන් ඒ රේකේ ඉල්ලලා ඉන්න වෙනවා. එතකොට React එකට large community එකක් තියෙන හින්දා අපිට ටග් ගාලා එරසේම හදාගන්න පුළුවන්. තව React වලට basic ඕනේ JavaScript code කරන්න ඕනේ JavaScript වල පොඩි හරි දැනුමක් තියෙන්න ඕනේ නැත්නම් React.js කරන්න ටිකක් අමාරුයි. තවත් විදිහට කිව්වොත් මේ තියෙන්නේ React.js site එක. එතකොට මේකේ interface එක. මේකේ තියෙනවා search කරන්න, click කරන්න button ඒවා. ඒ වගේ component හදන්න තමයි අපි React පාවිච්චි කරන්නේ. component වල එකතුවකින් තමයි website එක හැදෙන්නේ. මේ කලින් ඕගොල්ලන්ට කිව්වා component වල එකතුවකින් තමයි website එකක් හැදෙන්නේ කියලා. අපි ඊළඟ වීඩියෝ එකකින් බලමු මොකක්ද component කියන්නේ කියලා. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් අපි නැවත හමු.